වෙරළු බිස්ටේක් එකක් හදමුද? ගෙදර වෙරළු ගහක් තියෙනවා නම් මේ දවස්වල වෙරළු යහමින් තියෙනවානේ. ඉතින් අපත යවන්න නැතුව මාස ගාණක් කල් තියාගන්න පුළුවන් විදිහට අපි මේ වෙරළු අච්චාරුව හදාගමු. වෙරළු ටික හොඳට හොදලා කහ විනාගිරි ලුණු දාලා තඹ ගන්න. මේ වෙරළු බෙරි වෙන්න හොඳට තැම්බෙන්න දෙන්න. දැන් වතුර අයින් කරලා වතුරවල අවසාන අඩේ කොටසින් පොඩ්ඩක් තියාගන්න. සීනි ටික පොඩ්ඩක් දිය වෙන්න දීලා ගම්මිරිස් ලුණු විනාගිරි ඉතුරු කරගත්ත වෙරළි ජූස් ටික එකතු කරලා මේක හොඳට හිඳෙන්න දීලා ඊළඟට බෙරියට තඹගත්ත වෙරළු ටික එකතු කරලා ඒකත් හොඳට හිඳෙන්න දෙන්න. අච්චාරුවට ඕන කරන හැමදේම ප්‍රමාණයන් එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලිස්ට් කරලා තියෙනවා. මාස ගාණක් තියාගන්න පුළුවන් වුණාට මේක ගෙදර අයගෙන් බේරගන්න පුළුවන් වේද දන්නේ නැහැ. හදලා බලලා මට රස කියන්න. කෙහින් එන්න සුබ දවසක්.